හායි හායි ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් මොකද වෙන්නේ මචං? ඉතින් ඔබලා හොඳින් ඉන්නව නේද? ඔබලා අදත් එකතු වෙලා ඉන්නේ ගේමින් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. මං අද කතා කරන්න යන්නේ මචං ඉතින් අපිට ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් එක අපිට ෆ්‍රී දෙන්නේ මොනවද? ඒ වගේම අපිට ඉස්සරහට ඉවෝ බෝනස් එකක් එනවා. ඒ කියන්නේ මචං ඉවෝ ගන් තියෙන නැති අයට සුපිරිම වාසියක් වෙන්න යන්නේ ඉස්සරහට. තව මචං අපිට ඉස්සරහට එන්න තියෙන ෆිස්ට් ස්කින් මොනවද? ඒ වගේ දේවල් ගොඩක් මං මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒක නිසා අවසාන වෙනකම් බලන්න කියලා ඉල්ලනවා වීඩියෝ එක. ඉතින් අද වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. වීඩියෝ නරක නම් ඉතින් ඒ සබ්ස්ක්‍රයිබ් කරා එක මට කොහොමත් අවුලක් නෑ. උඹලා එක් කොහොමත් දන්නවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඕනේ ඉතින් අද වීඩියෝ පටන් ගද්දි මම ඔයාලා පෙන්වන්න හදන මචං අපේ වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකත් එක්ක ෆ්‍රී හම්බ වෙන ඉමෝට් එක. ඔයාලා බලා ගන්න පුළුවන් ඒ ඉමෝට් එක පොඩින් පොඩි මිෂන් එකක් කරලා අපිට ෆ්‍රීම ගන්න පුළුවන්. දැන් බලා ගන්න පුළුවන් ඒ ඉමෝට් එක මොන වගේද කියලා නෑ, හීතල හැදිලා වගේ තමයි ඉතින් කැරක්ටර් එක ඉන්නේ. ඒ බලන්න ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් සුපිරිය ඩිසයින් කරලා තියෙන ඉතින් සුපිරියම තමයි ඒකත්. මේක ඉතින් මචං ෆ්‍රී දෙනවා. ඉතින් අනිවාර්යෙන් හැමෝටම ගන්න පුළුවන් මේක. ඉතින් මේ වගේ ෆ්‍රී දෙන ඒවා මිස් කරගන්න එපා. ඊට පස්සේ අපි බලමු තව මොනවද මේ වින්ටර්ලෑන්ඩ් එකත් එක්ක අපිට ෆ්‍රී ගන්න පුළුවන් කියලා. අපිට ඊළඟට බලා ගන්න පුළුවන් මචං මෙන්න මේ ලූට් බොක්ස් එකත් අපිට ෆ්‍රී ගන්න පුළුවන් කියලා සඳහන් වෙලා තියෙනවා මේ වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකත් එක්ක. ඒකත් ඉතින් පොඩිම පොඩි මිෂන් එකක් කරලා අපිට ගන්න පුළුවන් ෆ්‍රීම. ඔයාලා දැන් බලා ගන්න පුළුවන් ඒ ලූට් බොක්ස් එක මොන වගේද කියලා ඔයාලා බලා ගන්න පුළුවන්. ඒකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ මචං ඉතින් වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකත් එක්ක අපිට ෆ්‍රී හම්බෙන ඔක්කොම දේවල් ටික ඔයාලා බලා ගන්න පුළුවන්. මුලින්ම මේ යෙටි ගේ ස්කින් එක තියෙනවා. ඊළඟට මචං මෙන්න මේ බන්ඩල් එකත් ෆ්‍රී දෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. හැබැයි මට මේක නම් 100%ක් කන්ෆර්ම් කරන්න බෑ ෆ්‍රී දෙයි කියලා. මේක හැබැයි මචං 75ක් විතර ෂුවර් මේක අපිට ෆ්‍රී දෙයි කියලා. හැබැයි 100%ක් කන්ෆර්ම් කරන්න බෑ මං කලින් කිව්වා වගේ. ඊට පස්සේ අපිට මේ කලින් කිව්වා වගේ මචං මෙන්න මේ ලූට් බොක්ස් එක නම් අනිවාර්යයෙන්ම අපිට ෆ්‍රී හම්බ වෙනවා. ඔබලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක සුපිරියටම ඩිසයින් කරපු ලූට් බොක්ස් එකක් තමයි. ඊට පස්සේ අපිට මෙන්න මේ බෑක් ස්කින් එක ෆ්‍රී දෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒක සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා මචං. ඉතින් මේකත් අපිට අනිවාර්යයෙන්ම ෆ්‍රී හම්බ වෙනවා මචං මොකක් හරි දෙයක් කරලා ගන්න. ඊට පස්සේ මචං මේ XM8 එකත් අපිට ෆ්‍රී දෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒකේ මචං ඩබල් ඇකියුරසි රීලෝඩ් ස්පීඩ් එක තමයි වැඩි කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මේ ෆෑන් එකත් ඉතින් ෆ්‍රී දෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරපු ෆෑන් ස්කින් එකක් තමයි. ඒකත් ඉතින් අපිට ෆ්‍රී ගන්න පුළුවන්. ඒ වගේම මචං මෙන්න මේ වෝල් ස්කින් එක ෆ්‍රී දෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. මේකත් මට 100%ක් කන්ෆර්ම් කරන්න බෑ. 75ක් වගේ තමයි. ඊට පස්සේ මචං මේ ඉමෝට් එක නම් කොහොමත් අපිට ෆ්‍රී දෙනවා. අර බන්ඩල් එකයි වෝල් ස්කින් එකයි 100%ක් කන්ෆර්ම් කරන්න බැරි වුණා මචං බොහෝ විට ඒක ෆ්‍රී තමා හම්බෙන්නේ අපිට. Good job. ඊළඟට අපිට බලාගන්න පුළුවන් වෙන්නේ මචං ඉතින් වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකත් එක්ක සුපිරිම සුපිරි බෑක් ස්කින් වගයක් එන්න තියෙන ඔබලා බලාගන්න පුළුවන්. ඒ ටිකත් මේ විදිහට මම මේවා කලින් වීඩියෝ වලත් කතා කරලා තියෙනවා. ඉතින් බලපු නැති කෙනෙක්ට මේ වීඩියෝ එකෙන් බලාගන්න පුළුවන්. ඔබලා බලාගන්න පුළුවන් මුලින්ම මෙන්න මේ බෑග් එක. ඉතින් ඒක නම් සුපිරියම ඩිසයින් කරලා තියෙනවා. ඊට පස්සේ මචං මෙන්න මේ බෑග් එකත් ඔබලා බලාගන්න පුළුවන්. ඉතින් ඒකත් සුපිරියම තමා. ඊට පස්සේ මචං ඉතින් පොරවක් වගේ බෑග් එකකුත් තියෙනවා. ඔබලාට ඒකත් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙන සුපිරිම බෑග් එකක් තමා. ඒ බෑග් එකේ ලෙවල් 1 2 3 වලදී ඔබලාට බලා ගන්න පුළුවන් ඉතින් මේ විදිහට වෙනස් වෙන විදිහ. ඊළඟට මචං මෙන්න මේ පූස වගේ බෑග් එකත් ඔබලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නම් ලොකු ලස්සන නෑ. ඔබලාට ඒකත් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේක ඉතින් ඩයමන්ඩ් දීලා තමා ගන්න වෙන්නේ මචං මේ බෑග් සෙට් එක ඉතින් ලක් රොයල් එකකට. ඉතින් සුපිරිම බෑග් හතරක් තමයි බෑග් තුනක් තමයි එන්න තියෙන්නේ. අර බෑග් එක නම් වැඩක් නෑ. සුපිරිම බෑග් තුනක් තමයි එන්න තියෙන්නේ. Nice. ඊළඟට මචං මෙන්න මේ ෆිස්ට් ස්කින් එක අපිට හෙට එනවා කියලා සඳහන් වෙලා තියෙනවා. නැත්තම් නොවැම්බර් 26, ඒ කියන්නේ හෙට මචං ඒ ෆිස්ට් ස්කින් එක ඒ විදිහට එන්න තියෙනවා. ඔබලා බලා ගන්න පුළුවන් මේ රතු පාට ෆිස්ට් ස්කින් එක. ඒක මචං සෝල් ලෑන්ඩ් ඉවෙන්ට් එක එක ඔබලා බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක මෙන්න මේ මිටියත් එන්න තියෙනවා. මිටිය කියන්නේ මචං මේක අර කැත්තට ස්කින් එකක් එන්න තියෙන්නේ. ඉතින් සුපිරියම තමයි මේ ෆේඩඩ් වීල් එකට තමයි එන්නේ මචං. ඉතින් ඩයමන්ඩ් 1500ක් විතර 550ක් විතර තියාගන්න වෙනවා මේ කම්ප්ලීට් කරන්න. ඔබලාට මම මේ ෆිස්ට් ස්කින් එක නම් කලිනුත් කිව්වා, මං ආයෙමත් පාරක් ඔබලාට මතක් කරා මේක හෙට එනවා කියලා. ඊළඟට මචං මෙන්න මේ රින් ඉවෙන්ට් එක මං කිව්වා වගේම අද ඇවිල්ලා තිනවා. ඔබලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ බන්ඩල් දෙක දැන්ටමත් ඇවිල්ලා තියෙන අපේ සර්වර් එකට. ඒ සුපිරියම බන්ඩල් දෙකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සුපිරියම තමා මේකත්. ඊළඟට මචං මං ඔබලා පෙන්වන්න හදන්නේ මේ ගේම් එකට ඉතින් කැරක්ටර් කෙනෙක් විදිහට MS Dhoni එනවා කියලා සඳහන් වෙලා තියෙනවා මචං. ඉතින් කැරක්ටර් කෙනෙක් විදිහට. ඉතින් එහෙම නිවුස් එකක් එනවා මචං. ඉතින් මේ කැරක්ටර් අපේ ගේම් එකට එනවා කියලා. ඉතින් තාම ඉතින් එහෙම ආවත් බං ස්කිල් එහෙම නම් තාම දාලා නෑ. ඉතින් මං එහෙම ආවොත් එහෙම අනිවාර්යෙන් තව වීඩියෝ එකක් ගේනවා. හැබැයි මට 100%ක් කන්ෆර්ම් කරන්න බෑ මචං මේක එයි කියලා. ඉතින් ඒ කැරක්ටර් ගේම් එකේ නම නම් ඉතින් තලාද මොකද්ද කියලා තමා තියෙන්නේ. අනිවාර්යෙන් මචං මේ කැරක්ටර් එනවා කියලා 100%ක් කන්ෆර්ම් වුණා මං තව වීඩියෝ එකක් අනිවාර්යෙන්ම ගේන්න ස්කිලුත් එක්කම. ඒක නිසා අනිවාර්යෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Okay. ඊළඟට මං ඔබලා පෙන්වන්න හදන මචං අපේ ජුජුට්සු ඇනිම් එක. මේක ගැන නම් මං ගොඩක් වීඩියෝ දාලා තිනවා. මේක ආවහම ඔබලා බලා ගන්න පුළුවන් ලෝඩින් ස්ක්‍රීන් එක මේ විදියට. ඒ වගේම මචං ඒකත් එක්ක එන්න තියෙන බන්ඩල් ඔබලාට මේ විදියට බලා ගන්න පුළුවන්. මෙන්න මේ බන්ඩල් එක එන්න තියෙන ඒ ඉවෙන්ට් එකත් එක්ක. මේ පැන්ඩා වගේ බන්ඩල් එකත් එන්න තියෙනවා මචං ඒ ඉවෙන්ට් එකත් එක්ක. ඊළඟට මචං මෙන්න මේ බන්ඩල් එකත් එන්න තියෙනවා ඒ ජුජුට්සු ඉවෙන්ට් එකත් එක්ක.. ඒ වගේම මචං මෙන්න මේ බන්ඩල් එකත් එන්න තියෙනවා. මම මේවල නම් නම් දන්නේ නෑ. ඉතින් නම් දන්නේ නෑ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන් බලයන්. මම මේ ඇනිම් එක බලලා නෑ. අනිවාර්යෙන් මේවල නම් දන්නේ නෑ අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන් බලයන් මටත් දැනගන්න. ඒ වගේම මචං මේකත් එක්ක තව ලුක් චේන්ජ් වගේකුත් එන්න තියෙනවා. ඔබලා බලාගන්න පුළුවන් ඒ ටිකත් මේ විදියට. ඉතින් සුපිරිම ලුක් චේන්ජ් වගේක් තමයි එන්න තියෙන්නේ. ඔබලා බලාගන්න පුළුවන් ඒකත් මේ විදියට ඉතින් සුපිරියක් වෙයි කියලා හිතනවා. මේක ගැන මං ගොඩක් වීඩියෝ දාලා තියෙනවා. ඉතින් බැලුවේ නැත්තම් ඉතින් ඒවත් බලලා මේකත් බලන්න කියලා මතක් කරනවා. ඉතින් මචං මේ ඇනිම් එක ගැන මං අදහසක් ගන්න ට්‍රේලර් එකක් දානවා. ඔබලා ඒකත් බලපන්. ඔබලා ඉතින් ඒ ට්‍රේලර් බැලුවා නම් අන්තිම වෙනකම් මේක ගැන අදහසක් ගන්න පුළුවන් මේ ජුජුට්සු ඉවෙන්ට් එක ගැන ඉස්සරහට එන්න තියෙන. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මචං මේ ජුජුට්සු ඉවෙන්ට් එකත් එක්ක අපිට ඉස්සරහට එන්න තියෙන ෆිස්ට් ස්කින් වගේ. ඔබලා මුලින් බලා ගන්න පුළුවන් මචං මේ නිල් පාට ෆිස්ට් ස්කින් එක ඔබලා බලා ගන්න පුළුවන් සුපිරියම ඩිසයින් කරලා තියෙනවා. ඒක ඉතින් සුපිරියම තමයි මචං. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඊළඟට එන්න තියෙන රතු පාට ෆිස්ට් ස්කින් එක. ඒක ඉතින් කතා දෙකක් නෑ. ඒකත් ඉතින් සුපිරියම තමයි. ඉතින් ඔබලාට මේ ගේම් එක විදිහට තාම මට පෙන්වන්න බෑ මචං. අනිවාර්යෙන් මං ඉස්සරහට ඒකත් පෙන්වන්න. තාම ෆොටෝ විදිහට තමයි ඔබලා පෙන්වන්න පුළුවන්. තාම ගේම් එක විදිහට ඩිසයින් කරලා නෑ මේ ෆිස්ට් ස්කින්. ඊළඟට මචං මං ඔබලා පෙන්වන්න හදන අපිට ඉස්සරහට එන්න තියෙන මිසි ෂොප් එක වගේම අපිට ඉස්සරහට ඉවෝ බොනන්ස් එකක් එන්න තියෙනවා. ඒක ගැන තමයි මං ඉස්සරහට කතා කරන්න යන්නේ. ඉතින් ඒක දැනගන්න කලින් ඉතින් මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මචං කමෙන්ට් එකකුත් දාපන්, මොනවාම හරි කමක් නෑ කමෙන්ට් එකක් දාපන්, බොරුවක් හරි කමක් නෑ, ඉතින් මොකක්ම හරි කමක් නෑ, ඉමෝජි එකක් හරි කමක් නෑ කමෙන්ට් එකක් දාපන්. ඒ වගේම මචං යාළුවන් දැනගන්න ෂෙයා කරන්නත් කියලා මතක් කරනවා. ඒ වගේම මචං මට පේනවා ඔබලා තාම නම් ලයික් බටන් එක ටිකක් ඇහැක්වත් ඇරලා නෑ මචං. ඒක නිසා ලයික් බටන් එක ඔබපන්. දැන් ඉතින් ඔබලා බලන්න ඇති නේ මචං දැන් මං කොහමද ඔබලා ලයික් කරේ නෑ කියලා දැනගත්තේ කියලා. දන්නවනේ ඉතින් මට හැකියාව තියෙනවා කියලා. ඒ වගේම මං තව එකක් කියන්නම් මචං, ඔබලා ලයික් බටන් එක එබුවත් ඔබලා ෂෙයා බටන් එක නම් මලහට ඔබන්නේ නෑ. පුළුවන් නම් ඒක බොරු කරලා වෙන්නපන්. හරි හරි ඒ වැඩක් නෑ. ඉතින් මං වැඩි කියවන්නේ නෑ කියලා ඔබලා කොහොමද දන්නවනේ. අපි බලමු මිසි ෂොප් එක මොකද්ද කියලා. මේක තමයි ඉතින් ඔබලා බලා ගන්න පුළුවන් මේ මිසි ෂොප් එක. මෙන්න මේවා තමයි එනවා කියලා සඳහන් වෙලා තියෙනවා. හැබැයි අපේ සර්වර් එකට එද්දි නම් මේවා වෙනස් වෙන්න පුළුවන් මචං. මොකද සර්වර් වලින් සර්වර් වලට එද්දි වෙනස් වෙනවා. මේ මිසි ෂොප් එක එනවා කියලා සඳහන් වෙලා තියෙන මචං මේ දෙසැම්බර් 16ත් 18ත් අතර. හැබැයි මචං අපේ සර්වර් එකට බැරි වෙලාවත් හරි මේ මිසි ෂොප් එක ආවේ නැත්තම් මෙන්න මේ ලක් වීල් එක එනවා. දැන් ඔබලා බලා ගන්න බලන්න මේ ලක් වීල් එකත්. ඉතින් ඔය දෙකෙන් එකක් අනිවාර්යයෙන්ම දෙසැම්බර් 16ත් 18ත් ඇතුළත එනවා. ඔය දෙකෙන් එකක් අනිවාර්යයෙන්ම. ඒ වගේම කියන්න ඕනේ ඔය පෙන්නන අයිටම් ටික නෙමෙයි අපේ සර්වර් එකට එන්නේ වෙන අයිටම් ටිකක්. ඉතින් මේ මිසි ෂොප් එක හරි ලක් වීල් එක හරි කරන්න කැමති අය ඉන්නවනම් දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් ඉන්න කියලා මතක් කරන මේ කම්ප්ලීට් කරන්න කැමති අය. Good job. ඊළඟට අපිට එන්න තියෙනවා මචං ගාෆීල්. ගාෆීල් නෙමෙයි මම මේක නිකන් කිව්වේ හොඳේ. ගාෆීල් නෙමෙයි පූස් බන්ඩල් එකක් එන්න තියෙනවා. ඔබලා බලා ගන්න පුළුවන් ඉතින් මේ විදියට. මේ විදියට තමයි ඒක ඩිසයින් කරලා තියෙන්නේ. රත්තරන් පාරෙන් මේ ගාෆීල් නෙමෙයි මං නිකන් කිව්වේ හොඳේ. ඔබලා පටල ගන්න එපා. මේ මොකක් හරි වෙන එකක්. ඔබලා බලා ගන්න පුළුවන් ඉතින් මේ බන්ඩල් සෙට් එක ඉතින් පූස් එක වගේ තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් සුපිරියක් තමයි මචං ඉතින් මේක එනවා කියලා සඳහන් වෙලා තියෙන යුනිවර්සල් ටෝකන් රින් ඉවෙන්ට් එකකට. ඒ නිසා ඔබලාටත් ගන්න පුළුවන් ඉතින් අඩු ගානකින්. ඊට පස්සේ මචං මේ කැත්තට ස්කින් එකත් ඒකත් එක්කම එනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඔබලා බලා ගන්න පුළුවන් ඒක සුපිරියටම ඩිසයින් කරපු කැත්තක් තමයි. ඊළඟට මචං මෙන්න මේ බෑක් ස්කින් එකත් එනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒකත් ඒ ලොකු අවුලක් නෑ. ඉතින් මේවට කැමති අය ඉන්නවනම් දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් තියාගන්න යුනිවර්සල් ටෝකන් රින් ඉවෙන්ට් එකක් ඉඳ ඔබලාට එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන් මේවා ටික. ඒ වගේම මචං මේ ඉවෙන්ට් එකත් එක්ක එන ෆිස්ට් එක ඔබලා බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරියක් තමයි ඒකත් ඔබලාට ඒකත් බලා ගන්න පුළුවන් මේ විදියට. ඒක එනවා කියලා සඳහන් වෙලා තියෙන මචං ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකට ඉතින් ඩයමන්ඩ් 1550කින් විතර ඔබලා මේ කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඔබලා බලා ගන්න පුළුවන් ඒක ඉතින් බලල් අතක් වගේ තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒක සුපිරියම තමයි. ඒකත් එක්ක මචං මෙන්න මේ ලූට් බොක්ස් එකත් එනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේවට කැමති අය ඉන්නවනම් අනිවාර්යයෙන්ම දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් තියාගනින්. ඊළඟට මචං මම ඔබලා පෙන්වන්න හදන්නේ ඔබලා මෙච්චර වෙලා බලන් ඉඳපු ඉවෝ බොනන්ස් එක ගැන. ඔබලා මතක ඇති කලින් ප්ලේයර් කෙනෙක් නම් මේ වගේ ඉවෙන්ට් කලිනුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ අර ඉවෝ ගන් එක අප කරන කෑලි තියෙන්නේ ඒවා ඉතින් අඩුවට ගන්න පුළුවන් මචං මේ ඉවෝ ගන් තියෙන්න ඕනේ අපිට. ඒක මේ ලොක් වෙලා තියෙන මචං ඉවෝ ගන් නැති හින්දා ඉවෝ ගන් තියෙන්න ඕනේ. ඉතින් ඔබලාට ඉවෝ ගන් නැත්තම් දැන් ඉවෝ ගන් අරන් තියාගනින්. එහෙම එහෙකට ආවේ නැත්තම් මචං මෙහෙම ඉවෙන්ට් එකට එන්න පුළුවන් ඔය ඉවෝ බොනන්ස් එක කියන්නේ මෙන්න මේ කෑලි විදිහට ස්පින් කරන්න පුළුවන්. ඒකෝර නම් මචං ඉවෝ ගන් තියෙන්න ඕන කියලා යන්නේ නෑ. ඉතින් අපිට ඕන විදිහට ස්පින් කරලා දාලා අර කෑලි ටික ගන්න පුළුවන්. අනේ ඉතින් අද වීඩියෝ එකත් ඉවරයි. ඉතින් වීඩියෝ එක ගැන මොකද ඉතින් කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන් යන්න. අනිවාර්යයෙන් උඹලා දන්නේ නැති දෙයක් එහෙම තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාවා මං රිප්ලයි කරනවා. මං අන්තිමට කියන වේගෙන් වේගෙන් කියන් ගියා මචං ගොඩක් වෙලා යන හින්දා දැන්ටම විනාඩි 10ට කිට්ටුයි. ඒ වගේම මචං මේ වීඩියෝ එක මොකක් හරි මට කියන්න බැරි වුණා නම් ඒකත් කමෙන්ට් එකක් දාපන්. ඒ වගේම මචං මොනවා හරි තේරුම් නැත්තම් මේ වීඩියෝ එකේ ඒකත් කමෙන්ට්. කමෙන්ට් එකක් දාපුවම මං අනිවාර්යයෙන්ම ඔබලා රිප්ලයි කරනවා. ඔන්න ඉතින් ආයෙමත් සැරයක් මතක් කරනවා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා. එතකොට තමයි මං වීඩියෝ එකක් දාපුවම ඔබලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ලයික් කරලා කමෙන්ට් කරන්න, යාළුවන්ට දැනගන්න ෂෙයා කරලා තියාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye..